යාලු සිලු දෙනමටත් ආදරෙන් පිළිගන්නවා ඉන්සයිඩ් බයිස්කෝප් ගේන තවත් ලස්සන මූවි රිවිව් වීඩියෝ එකක. වීඩියෝ එකට යන්න කලින් channel එකට අලුතෙන් ආපු අයගෙන් ආදරෙන් ඉල්ලනවා channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. ඒ වගේම bell icon එක click කරලා තිබ්බොත් අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට බලන්නත් පුළුවන්. අද ස්ටෝරි එක ගැන කිව්වොත් film එක පටන් අරගෙන පළවෙනි විනාඩිය 30 යනකම්ම මේක ටිකක් sexual පැත්තට බර film එකක් විදියට තමයි අපිට තේරෙන්නේ. ඒත් මේ film එකේ ටිකක් මැදට යන්න මේ movie එකේ thriller ගතිය එළියට එනවා. මේ ස්ටෝරි එක ගැන කිව්වොත් ලිංගික ඊර්ෂියාවෙන් පෙළෙන ගෑණියකට ගොදුරු වෙන තරුණ ජෝඩුව අත්වෙන ඉරණම වගේම අවසානයේ මේ ගෑන්ට අත්වෙන ඉරණමත් ලස්සන්ට අපිට මේ ස්ටෝරි එකෙන් බලන්න පුළුවන්. IMDb රේටින් එකේ 5.8ක් තියෙන මේ මූවී එකේ නම තමයි No Man's Land. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙනම අපි අද ස්ටෝරි එකට යමු. සිනමාවේ නොදුටු තැන්සෝ යන අපේ ගවේෂණයට සියල්ලන්ටම ආරාධනා කරනවා අපි ඉන්සයිඩ් බයිස්කෝප්. ඔන්න කතාව පටන් ගන්නෙ සුමිත්‍ර කියන්නේ ටිකක් පාළු කඳු කර පැත්තක තියෙන නිවාඩු නිකේතනයක සේවිකාවක් විදිහට වැඩ කරන කෙනෙක්. මෙයා මෙතනට එන අයට උයලා පිහලා දෙන ඒවලට අමතරව මුදලට ඒ අයගේ ශාරීරික අවශ්‍යතා සපුරන්නත් ඉදිරිපත් වෙන කෙනෙක්. ඔන්න එක දවසක් උදේ මෙයා නැගිටින්නේ එදා රෑ එයා සේවාව ලබා දුන්නු කෙනෙක්ගේ කාමරේ. මෙතනින් පස්සේ අපිට පෙන්වන්නේ අපේ ෆිල්ම් එකේ ඊළඟ ප්‍රධාන චරිතේ මතේ කුට්ටි. ඉතින් මතේ කුට්ටි කියන්නේ පොඩි මානසික ආබාධයක් තියෙන මේ ගෙස්ට් හවුස් එකේ වැඩපළ වලට උදව් කරන්න ඉන්න කෙනෙක්. ඔන්න මෙයා උදෙන්ම නැගිටලා සීතල වතුරෙන් නාගන්නවා. මේ අතර සුමිත්‍රත් ලෑස්ති වෙලා කාමරෙන් එළියට එනවා. ඉතින් සුමිත්‍රා මතේ කුට්ටිට කන්න උදේ පිට්ටු තම්බල දෙනවා. මෙයා පිට්ටු කකා ඉන්න අතරතුර මේ ගෙස්ට් හවුස් එකේ අයිතිකාරයා මෙයාට එන්න කියනවා. බහුවෙන් දරා මේ නැවතලා හිටපු කෙනෙක් පිට වෙලා යනවා එයාගේ බඩු මුට්ටු ටික වාහනයට දාන්න. ඔන්න මෙයා තමයි බහුවෙන් දරා සුමිත්‍රා මෙයාගේ සේවාව ලබා දුන්නු මිනිහා. මෙයා සුමිත්‍රාට දෙන්න තියෙන ගාස්තුවත් මතේ කුට්ටිට දෙනවා. ඉතින් මතේ කුට්ටි අර මිනිහා මෙයාට දුන්න සල්ලි ටික අරන් ඇවිල්ලා සුමිත්‍රාට ගෙනල්ලා දෙනවා. එදා දවසේ මේ විදිහට ගත වෙලා යනවා. ඔන්න පහුවෙනිදා කොල්ලෝ දෙන්නෙක් එනවා මේ ගෙස්ට් හවුස් එකට. ඊට කලින් දවසේ මේ ගෙස්ට් හවුස් එකේ නැවතිලා ගිය කෙනා මේ ගෙස්ට් හවුස් එක රෙකමන්ඩ් කරපු නිසා. ඔන්න මේ දෙන්නගේ මේ කළු එක්කෙනා විමල් අනිත් එක්කෙනා රවි. මේ අය මෙහිට ඇවිල්ලා කාමරයක් දවස් දෙකකට වෙන් කරගන්නවා. ඔන්න මෙතනට සුමිත්‍රා ඇවිල්ලා මේ දෙන්න දිහා බලාගෙන ඉන්නවා. ඉතින් මේ දෙන්නට සුනිල් කියනවා මේ ඉන්නේ සුමිත්‍රා මෙයා තමයි අමුත්තු ගැන බලාගන්නේ කියලා. ඉතින් මේ කොල්ලෝ දෙන්නත් සැරින් සැරේ සුමිත්‍රා දිහා බලනවා. මෙතනින් පස්සේ මේ දෙන්න බෑග් එකෙම කාමරෙන් තියලා ගංජා සුරුට්ටුවක් පත්තු කරගෙන බොන ගමන් විමල් රවීට කියනවා කොහමද අර රිසෙප්ෂන් එක ගාව හිටපු කෙල්ල ලස්සනයි නේද? එයා මම hina වෙන්නත් කලින් මාත් එක්ක hina වුණා බං කියලා මෙයා රවීට කියනවා. මේකට රවී කියනවා මාත් දැක්කා එයා අපි දිහා ටිකක් අමුතු විදිහට බලනවා. ඒ වගේම අරු කිව්වනේ මෙහෙ ඕන දෙයක් තියෙනවයි කියලා. මම හිතන්නේ ඒ කෙල්ල තමයි අරු කියන්නේ නැත්තේ කියලා රවි විමල්ට කියනවා. ඔන්න මේකට විමල් කියනවා අපි වැඩිය හිතලා පිස්සු හදාගන්නේ නැතුව මැනේජර්ගෙන් අහලා බලමු. නැත්තම් අපි මේ කෙල්ලගෙන් වැරදි දේවල් අහන්න ගිහිල්ලා අපි දෙන්නටම හොඳට කන්න තමයි වෙන්නේ කියලා මෙයා කියනවා. ඔන්න මෙතනින් පස්සේ මේ දෙන්නා සුනිල් හම්බ වෙලා කියනවා අපිව මෙහෙට යොපු කෙනා කිව්වා ඔයාගෙන් ඕන දෙයක් තියෙනවා නම් ඉල්ලන්න කියලා. අදරෑ අපිට ටිකක් සැර බීමෙහෙකුයි කෙල්ලෙකුයි සෙට් කරගන්න පුළුවන්ද කියලා මෙයා සුනිල්ගෙන් අහනවා. ඉතින් සුනිල් මේ අයට වැඩේ සෙට් කරලා දෙන්න පොරොන්දු වෙනවා. ඔන්න එදා රෑ මතේ කුට්ටි මේ අයට ඕන දේවල් සේරම ගෙනල්ලා දෙනවා. ඒ වගේම මේ දෙන්නත් මතේ කුට්ටිට මේ ගෙනාවු සැර බීම වලින් ෂොට් එකක් දෙනවා. මෙතනින් පස්සේ සුමිත්‍රගේ කාමරයට යන විමල් සුමිත්‍රත් එක්ක විනෝද වෙනවා. ඒ වගේම මෙයා එනකන් ඉන්න රවිත් ඊට පස්සේ ගිහිල්ලා මෙයාගේ අවශ්‍යතාවය සුමිත්‍රගෙන් ඉෂ්ට කර ගන්න. ඔන්න පහුවෙනිදා උදේ සුමිත්‍රයි මේ දෙන්නයි මේ වත්තේ ඇවිද ඉන්න ගමන් සුමිත්‍ර ගැන දුක හිතෙන රවි මෙයාගෙන් අහනවා ඔයා ඇයි මේ දේවල් කරන්නේ කියලා. ඉතින් මේකට සුමිත්‍ර කියනවා මගේ ගෙදර අම්මා විතරයි ඉන්නේ එයාට ටිකක් අසනීපයි එයාට වේදන් කරන්න තමයි මේ දේවල් කරන්න කියලා මෙයා රවීට කියනවා. මෙතනදී විමල් රවීව මෙතනින් ඇදගෙන යනවා ඕවාහන්න උඹට පිස්සුද කියලා. ඉතින් එදා උදේ මේ දෙන්න මෙහෙන් පිට වෙලා යනවා. ඔන්න වෙනදා වගේම සුමිත්‍රගේ ගාස්තුවත් මේ දෙන්න මතේ කුට්ටිට දීලා පිටත් වෙලා යනවා. මේ දෙන්න පිටත් වෙලා යනකන් ඉන්න මතේ කුට්ටි මේ සල්ලි ගෙනල්ලා සුමිත්‍රට දෙනවා. ඔන්න ඉතින් එදා රෑ මේ දෙන්න සුමිත්‍රගේ කාමරේ බොන්න පටන් ගන්නවා. ඉතින් සුමිත්‍ර මතේ කුට්ටිට කියනවා අද මගේ අම්මා කෝල් කරා එයා මගේ ළමයව ළමා නිවාසයකට දාන්න හදනවා. මම මේ කරන සේරම දේවල් කරලා ඒ සල්ලි යවන්නේ එයාලට. ඒත් එයාට මගේ ළමයව බලා ගන්න බැහැ කියලා මෙයා ගොඩාක් දුකෙන් මතේ කුට්ටිට කියනවා. ඉතින් මෙතන තියෙන බෝතලෙන් තව ෂොට් එකක් දාගන්න මෙයා කාමරෙන් එළියට ගිහිල්ලා ආයෙත් කාමරය ඇතුළට ඇවිල්ලා මෙයා මෙච්චර කල් එකතු කරගත්ත සල්ලි ටික සුමිත්‍රට ගෙනල්ලා දෙනවා. මෙතනින් පස්සේ මතේ කුට්ටි ගැන දුක හිතෙන සුමිත්‍රා මෙයාව බදාගෙන අඩන්න පටන් ගන්නවා. ඉතින් මේත් එක්ක මෙතනට එන සුනිල් මතේ කුට්ටිව එලවලා මෙයා එයාට ඕන වැඩේ සුමිත්‍රගෙන් ඉෂ්ට කර ගන්නවා. ඔන්න එදා රෑ සුමිත්‍රයි මතේ කුට්ටි රෑ කෑම ගන්න වෙලාවේ අංජලි අරුණුයි එනවා එදා රෑ මේ ගෙස්ට් හවුස් එකේ නවතින්න. ඉතින් මේ දෙන්න සුමිත්‍රට බොරු කියනවා ඒ දෙන්න කසාද බැඳලා ඉන්න ජෝඩුවක් කියලා. ඔන්න මේ දෙන්නට කාමරයක් දෙන සුමිත්‍රා ආයෙත් ගිහිල්ලා මතේ කුට්ටි එක්ක බොන්න පටන් ගන්නවා. මෙයා මතේ කුට්ටිට කියනවා මෙහෙට කට්ටිය එන්නේ ගොඩාක් කලාතුරකින් ඒ එන පිරිමි අයත්
බොරුවට බැඳලා කියලා ගෑනු වරන් ආවම මම කොහොමද ජීවත් වෙන්නේ කියලා මෙයා මතේ කුට්ටිට කියනවා. ඔන්න මෙතනින් පස්සේ මෙයා කරන්නේ අර කෙල්ලටයි කොල්ලටයි දුන්න කාමරේ පැත්තට ගිහිල්ලා හොරෙන් ඒ දෙන්න දිහා බලාගෙන ඉන්නවා. ඉතින් මේ දෙන්න ආදරෙන් කතා කර කර ඉන්නව දකින්න සුමිත්‍රට මේ දෙන්න ගැන ඉරිසියාවක් ඇති වෙනවා. මෙතන තියෙන ජනේලට අතින් ගහලා ගිහිල්ලා හැංගෙනවා. ඔන්න ඉතින් පහුවෙන්ද උදේ අංජලි එනව කුස්සියට සුමිත්‍රව හම්බ වෙන්නේ. මෙයා ඇවිල්ලා සුමිත්‍රට කියනවා මම අක්කට ඊයේ අපි දෙන්න බැඳලායි කිව්වේ බොරුවට අපි ගෙදරින් පැනලාවේ අපේ ගෙදර අය මේ සම්බන්ධයට කැමති නැහැ අමීර් මුස්ලිම් නිසා ඒක නිසා අපි තව දවස් දෙක තුනක් මෙහි ඉඳලා කසාද බඳිනවයි කියලා මෙයා සුමිත්‍රට කියනවා. ඒ වගේම මෙයා කියනවා ඊයේ රෑ එළියෙන් සද්දයක් ආවා ඒ මොකද්ද දන්නේ නැහැ නේද කියලා මෙයා සුමිත්‍රගෙන් අහනවා. ඉතින් මේකට සුමිත්‍ර කියනවා මේ පළාතේ රැට සත්තු හිම එළියට එනවා සමහර විට ඒ සතෙක් වෙන්න ඇති කියලා. ඔන්න මෙතනින් පස්සේ අරුණුයි මතේ කුට්ටි කතා කරගෙන ඉන්න තැනට එන අංජලි මතේ කුට්ටිට චොකලට් එකක් දීලා කියනවා අපි යන්න කලින් ඔයාට බුරියානි එකක් අරන් දෙන්නම් කියලා. ඉතින් මේකට මතේ කුට්ටි ගොඩාක් සතුටු වෙනවා. ඔන්න එදා උදේ කෑම කන වෙලාවේ මතේ කුට්ටි කන විදිය බලාගෙන ඉන්න අංජලීටයි අමීර්ටයි සුමිත්‍ර කියනවා එයා කන්නේ එහෙම තමයි ඒක ගැන වැඩිය හිතන්න එපයි කියලා. ඔන්න ඉතින් උදේ කෑමෙන් පස්සේ අංජලි අරුණුයි ඇවිදින්න යනවා. මේ දෙන්න ආදරෙන් hina vivi වත්තේ ඇවිදිනව බලන් ඉන්න සුමිත්‍රට මේ දෙන්න ගැන තියෙන ඉරිසියාව සහ කේන්තිය තවත් වැඩි වෙනවා. ඔන්න එදා රෑත් මතේ කුට්ටි සුමිත්‍රයි එයාගේ කාමරේ බොන්න පටන් ගන්නවා. ඉතින් සුමිත්‍රා මතේ කුට්ටිට කලින් දවසේ කොල්ල දෙන්න දාලා ගිය කුඩු වලින් ටිකක් ගෙනල්ලා දෙනවා. ඉතින් මේ කුඩු ගහලා හොඳට මත් වෙලා ඉන්න මතේ කුට්ටිට මෙයා කියනවා මම අර කොල්ලටයි කෙල්ලටයි කැමති නැහැ. උන් ඔය හැංගිලා හිටියට ටික දවසකින් ඒ දෙන්නව ගෙවල් වලින් පිළිගනි. ඊට පස්සේ ගෙවල් වලින්ම ඒ දෙන්නව කසාද බන්දලා දෙයි. ඊට පස්සේ ඒ දෙන්න සතුටින් ජීවත් වෙයි. ඒත් අපි මේ හෝටලයට වෙලා එන පිරිමිම සතුටු කර කර ජීවත් වෙයි කියලා මෙයා මතේ කුට්ටිට කියනවා. ඔන්න මෙතනින් පස්සේ සුමිත්‍රා ආයෙත් තර කොල්ලයි කෙල්ලයි ඉන්න රූම් එක පැත්තට ගිහිල්ලා කාමරේ පිටිපස්සේ තියෙන ජනේලයක් ඇරලා ඇතුලේ මොනවද වෙන්නේ කියලා බලන්න හදනවා. ඒත් එක්කම මෙයාගේ කකුල ලිස්සලා මෙතනින් වැටෙන්න යනවා. ඉතින් මේ සද්දේ ඇහෙන අමීර් බලනවා මේ සද්දේ මොකද්ද කියලා. ඒත් එක්කම මෙයා දකිනවා ජනේලේ ගාව ඉන්න සුමිත්‍රව. මෙතනින් පස්සේ සුමිත්‍රගේ පස්සෙන් එලවන් එන අමීර් සුමිත්‍රව තල්ලු කරලා අහනවා උඹයි අපේ කාමරේ දිහා හොරෙන් බලන්නේ කියලා. ඉතින් කලින් ඉඳලම මේ දෙන්න ගැන තරහෙන් ඉන්න සුමිත්‍රා එතන බිම් වැටලා තියෙන ගලක් අරගෙන අමීර්ගේ ඔළුවට ගහගෙන ගහගෙන යනවා. ඉතින් අංජලි මෙතනට ඇවිල්ලා මේක නවත්තන්න හැදුවත් අමීර්ට සුමිත්‍රා මැරෙනකම්ම මේ ගලෙන් ගහනවා. ඔන්න ඒත් එක්කම මෙතනට එන මතේ කුට්ටිව දකින අංජලි මෙතනින් පැනලා දුවනවා. ඒත් මතේ කුට්ටි මෙයාව හොයාගෙන ගිහිල්ලා අල්ලගෙන එනවා. ඉතින් මේ අල්ලන්ගෙන අංජලීවත් අමීර් මැරලා ඉන්න තැනට දාන මතේ කුට්ටිට සුමිත්‍ර කියනවා ඒකිවත් මරලා දාන්න කියලා. ඔන්න ඉතින් අර කුඩු ගහලා මත් වෙලා ඉන්න මෙයා එතන තිබ්බ ගලක් අරගෙන අංජලීගේ ඔළුවට ගහලා මෙයාවත් මරලා දානවා. මෙතනින් පස්සේ මේ මිනි දෙක වත්තේ කෙරවලකට අරන් යන මේ දෙන්න මේ මිනි දෙක වලල්ලා දාන. ඔන්න පහුවෙන්ද උදේ කුස්සියට එන මතේ කුට්ටිව දකින සුමිත්‍රා පුදුම වෙනවා මෙයාගේ කිසිම වෙනසක් නැති එකට. ඔන්න උදේ අමීර්ගේ කාමරයට වතුර අරන් යන මතේ කුට්ටි ඇවිල්ලා සුමිත්‍රට කියනවා අර කාමරේ හිටපු අය කවුරුත් නැහනේ ඒ අය යන්න ගිහිල්ලා ඒ දෙන්නම මාව රැවට්ටුවා යන්න කලින් මට බුරියානි අරන් දෙනවයි කියලා ඒ දෙන්නමට නොකියම ගිහිල්ලයි කියලා මෙයා ඇවිල්ලා කියනවා. ඉතින් සුමිත්‍රටත් හරිම පුදුමයි ඊරෑ මේ දෙන්න කරපු දේ උදේ වෙනකොට මෙයාට අමතක වෙලා තියෙන එකට. ඒ වගේම මෙයා මෙතනින් පස්සේ මතේ කුට්ටි ගැන ඇහගහගෙන තමයි ඉන්නේ මෙයාගේ මොකක් හරි වෙනසක් තියෙනවද කියලා. ඔන්න ඉතින් මේ විදිහට දවස් දෙක තුනක් ගත වෙලා යනවා. ඉතින් ගමේ ගිහිල්ලා හිටපු මේ හෝටලේ අයිතිකාරයා ආයෙත් හෝටලයට එනවා. ඔන්න මෙතනදී මෙයා සුමිත්‍රගෙන් අහනවා කාමරවල කවුරු හරි ඉන්නවද කියලා. ඉතින් මෙයා බයෙන් උත්තර දෙනවා නෑ කවුරුත් නැහැ හිටපු කට්ටිය කලින්ම යන්න ගියයි කියලා. ඔන්න එදා රෑ සුමිත්‍රගේ කාමරයට එන මතේ කුට්ටිගෙන් මෙයා අහනවා උඹට ඇත්තටම එදා රෑ වෙච්ච දේවල් මතක නැද්ද කියලා. මේකට මතේ කුට්ටි ඔළුව වන්නලා කියනවා එයාට ඒ දේවල් මුකුත්ම මතක නැහැයි කියලා. ඔන්න මෙතනින් පස්සේ සුමිත්‍ර කරන්නේ හොඳටම මත් වෙලා ඉන්න මතේ කුට්ටි එක්ක විනෝද වෙනවා. ඔන්න මේ විදිහට මාසයක් විතර ගත වෙලා යනවා. මේ අයගේ ගෙස්ට් හවුස් එකට අහමඩ් කියලා කෙනෙක් එනවා. මෙයා ඇවිල්ලා මේ ගෙස්ට් හවුස් එකේ දවස් දෙක තුනකට නතර වෙනවා. ඉතින් පහුවෙන්ද උදේ තේ කපන මතේ කුට්ටි ගාවට එන මෙයා අංජලියගේ පින්තූරයක් පෙන්නලා අහනවා ඔයා මෙයාව අඳුරනවද කියලා. මේ පින්තූරේ අඳුරගන්න මතේ කුට්ටි මෙයාට කියනවා එයාමාව රැවට්ටුවා බුරියානි අරන් දෙනවයි කියලා හොරෙන්ම යන්න ගියයි කියලා. ඔන්න එදා දවල් මෙයා මතේ කුට්ටිට බුරියානි එකක් ගෙනල්ලා දෙනවා. ඉතින් ටිකක් හවස් වෙලා වත්තේ ඇවිදින්න යන අහමඩ් ගාවට එන සුමිත්‍රා මෙයාගෙන් අහනවා සර් කොහෙද වැඩ කරන්නේ කියලා. ඉතින් මේකට අහමඩ් කියනවා මම පොලිස් නිලධාරියෙක් මාව මාස 3කට සස්පෙන්ඩ් කරලා තියෙන්නේ ඒක නිසා ටිකක් විවේක ගන්න ආවයි කියලා. මේකට ටිකක් බය වෙන සුමිත්‍රා මෙයාගෙන් තව වැඩිදුර විස්තර ටිකක් දැනගෙන මෙයා කියනවා සර්ට ප්‍රශ්නයක් නැත්තම් රෑවිලා මගේ කාමරේට එන්න අපි මොන හරි බොන ගමන් කතා කරමුයි කියලා. ඔන්න කිව්වා වගේම එදා රෑ අහමඩ් එනවා සුමිත්‍රාගේ කාමරේට. ඉතින් මේ දෙන්න ටික වෙලාවක් කතා කර කර ඉන්න ගමන් බොන්න පටන් ගන්නවා. ඔන්න මේ විදිහට ටික වෙලාවක් කතා කර කර ඉන්න සුමිත්‍රා අහමඩ් ගාවට ඇවිල්ලා එයාගේ සාරියේ පොට පල්ලෙහාට දානවා. ඉතින් අහමඩ් මෙයාගේ සාරියේ පොට ආයෙත් ඇඟට දාලා මෙයා කියනවා මම මෙහෙට ආවේ විනෝද වෙන්න නෙමෙයි අතුරුදහන් වුණ දෙන්නේ
හොයාගෙන කියලා මෙයා සුමිත්‍රට කියනවා. ඊට පස්සේ මෙයා අංජලීගේ පින්තූරයක් සුමිත්‍රට පෙන්නලා අහනවා මේ පින්තූරෙ ඉන්නේ කෙනාව අඳුරනවද කියලා. ඉතින් මෙයා අංජලීව අඳුරගෙන මෙයා කියනවා ඔව් එයා මෙහි නැවතිලා හිටියා. ඒත් එයා නොකියාම යන්න ගියයි. ඊට පස්සේ මෙයා අමීර්ගේ පින්තූරයක් පෙන්නලා අහනවා මෙයත් එක්කද ඒ ගෑනු ළමය හිටියේ කියලා. උන්න මෙයාවත් සුමිත්‍ර අඳුරගෙන කියනවා ඔව් මෙයත් එක්ක තමයි හිටියේ. ඒත් එයාගේ නම නම් මට හරියටම මතක නැහැයි කියලා. උන්න එදායින් පස්සේ සුමිත්‍ර මේ පොලිස් කාර්යය ගැන ඇහැගහගෙනම තමයි ඉන්නේ. ඉතින් මේ සුමිත්‍රගේ හැසිරීම ගැන සැක හිතෙන අහමඩ් මෙයාගේ කාමරයට ඇවිල්ලා කියනවා ඔයා මට කියපු දේවල් වලට අමතරව දෙයක් දන්නව නම් මට කියන්න. මොකද මට ඔයාගේ හැසිරීමෙන් ඔයා මට නොකියපු දේවල් ගොඩාක් තියෙනවා කියලා තේරෙනවායි කියලා මෙයා සුමිත්‍රට කියනවා. මෙතනින් පස්සේ අහමඩ් සුනිල්ගෙනුත් ප්‍රශ්න කරනවා අංජලි අරුණුයි ගැන. ඒත් මෙයා ඒ දවස්වල හොස්ටල් එකේ හිටපු නැති නිසා මෙයාගෙන් ඒ දෙන්න ගැන හෝඩුවාවක් දැනගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් මෙතනින් පස්සේ හෝටලයට එන පොත් ලියන මිනිස්සෙක් සුමිත්‍රට කියනවා ඔයා මේ දවස්වල ටිකක් බය වෙලා වගේ ඉන්නේ. ඔයා දන්නවද මම අලුතෙන් පොතක් ලියනවා. ඒකේ නම තමයි ඩෙවිල් ෆ්‍රොම් ද නෝමෑන්ස් ලෑන්ඩ් මිනිස්සු නැති භූමියේ යක්ෂයා කියන එක. ඔයත් ඔයාගේ ජීවිතේට බය ඇති කරන සියල්ලම විනාශ කරලා දාන්න කියලා මෙයා සුමිත්‍රට කියනවා. ඔන්න එදා රෑ මතේ කුට්ටිව කාමරයට ගෙන්න ගන්න අහමඩ් මෙයාට හොඳටම ගහලා කියනවා උඹ මට ඇත්ත කිව්වේ නැත්තම් මම උඹව මරලා දානවයි කියලා. ඒ වගේම මෙයා කියනවා සුමිත්‍ර උඹත් එක්ක එකතු වෙලා මොකක් හරි දෙයක් කරලා තියෙනවා. ඒ ගෑණි උඹව පාවිච්චි කරනවා කියලා මෙයා මතේ කුට්ටිට කියනවා. ඔන්න පහුවෙන්දා උදේ තරහෙන් අහමඩ්ගේ කාමරයට එන සුමිත්‍ර මෙයාගෙන් අහනවා මතේ කුට්ටිට ගැහුවේ ඇයි කියලා. ඉතින් මේකට අහමඩ් කියනවා මම දන්නවා උඹලා දෙන්න එකතු වෙලා ඒ දෙන්නට හැංගෙන්න උදව් කරයි කියලා. ඒ දෙන්න හැංගිලා ඉන්න තැන දැම්මම කියපන් කියලා මෙයා සුමිත්‍රට කියනවා. මේකට සුමිත්‍ර කියනවා එහෙනම් අපිව අත්අඩංගුවට අරගෙන පොලිසියට අරන් ගිහිල්ලා අපෙන් ප්‍රශ්න කරන්න කියලා මෙයා මෙතනින් යන්න යනවා. ඔන්න මෙතනින් පස්සේ සුමිත්‍ර කරන්නේ ගෙස්ලා පස් දිනේ කෙනවා ඒ අයව එක්කන් එන්න යන්න වෙයි කියලා මෙයා සුනිල්ව පිටත් කරලා යවනවා. ඊට පස්සේ මෙයා දන්න දේවල් සේරම කියන්නම් කියලා අහමඩ්ව මෙයාගේ කාමරයට ගෙන්න ගන්නවා. මෙතනින් පස්සේ මෙයාට සුමිත්‍ර කියනවා මම මෙච්චර දවසක් කිව්ව දේ තමයි ඇත්ත. ඒ අය දවස් 3කට කාමරේ බුක් කරලා එක දවසින්ම යන්න ගියා කියලා මෙයා මෙතන කොට්ටයස්සේ හංගලා තිබ්බ මිටියක් අරගෙන අහමඩ්ගේ ඔළුවට ගහනවා. ඊට පස්සේ සිහි නැති වෙලා ඉන්න අහමඩ් උස්සලා පුටුවක් උඩින් තියෙන මෙයා රෙද්දකින් මෙයාව වහලා මතේ කුට්ටිව කාමරයට ගෙන්නගෙන මෙයාට හොඳටම බොන්න දෙනවා. ඊට පස්සේ මෙයා මතේ කුට්ටිට එදා ඉතුරු වුණ කුඩු ටිකකුත් බොන්න දෙනවා. මොකද මෙයාට කුඩු ගැහුවට පස්සේ සේරම දේවල් අමතක වෙන නිසා. ඔන්න මෙතනින් පස්සේ මෙතන තියෙන කුඩු සේරම ගන්න මතේ කුට්ටිට මෙයා එතන රෙද්දකින් වහලා තිබ්බ අහමඩ්ව පෙන්නනවා. ඊට පස්සේ සුමිත්‍ර අහමඩ්ගේ ඔළුවට වතුර භාජනයක් වක් කරලා මෙයා සිහියාවම කියනවා තව ටිකකින් ඔයා මතේ කුට්ටිය අතින් මැරෙනවා. ඒත් හෙට වෙනකොට එයාට ඒ කිසිම දෙයක් මතක නැහැ. ඒ වගේම මෙයා කියනවා උඹ මෙහෙට අර දෙන්නව හොයාගෙන ආවේ නැත්තම් මේ කිසිම දෙයක් වෙන්නේ නැහැයි කියලා මෙයා අහමඩ්ට කියනවා. ඊට පස්සේ අහමඩ් සුමිත්‍රට කියනවා මට එහෙම නැවිත් ඉන්න බෑ. අමීර් කියන්නේ මගේ මල්ලි කියලා. ඔන්න ඊට පස්සේ සුමිත්‍ර මෙයාට කියනවා මම ඒ දෙන්නව මරන්න අදහසක් තිබ්බේ නැහැ. ඒක වුණේ අත්තරද්දකින්. ඒත් මම උඹව නම් හිතාමතාම තමයි මරන්නේ කියලා මෙයා අහමඩ්ට කියනවා. ඉතින් මේකට අහමඩ් කියනවා මම මෙහෙට එනකොට හිතාගෙන ආවේ ඒ දෙන්න කොහේ හරි ජීවත් වෙනවා ඇති කියලා. ඒත් ඇයුඹ ඒ වගේ දෙයක් කළේ කියලා මෙයා සුමිත්‍රගෙන් අහනවා. ඔන්න මේකට සුමිත්‍ර කියනවා අපි මෙච්චර අමාරුවේ ජීවත් වෙනකොට තරුණ කෙල්ල කොල්ලෝ කිසිම ගාණක් නැතුව ආතල් එකේ ඉන්නවා. ඒකට මට ඉරිසියාවක් හිතුණා කියලා මෙයා මතේ කුට්ටිට මිටිය දීලා කියනවා මූට ගහලා මරන්නයි කියලා. ඉතින් ඔන්න මෙච්චර වෙලා කිව්ව දේවල් හොඳට අහගෙන ඉන්න මෙයා මේ මිටිය අරගෙන අහමඩ් ළඟට ගිහිල්ලා අහමඩ් දිහා ටිකක් වෙලා බලන් ඉඳලා මේ මිටියෙන් සුමිත්‍රගේ ඔළුවට ගහලා මරලා දාන. ඊට පස්සේ අහමඩ් ගාවට එන මතේ කුට්ටි මෙයාට කියනවා මම කවුද කියලා මමවත් දන්නේ නැහැ. සමහරු මාව දන්නේ මගේ අම්මගේ පුතා නිසා. සමහරු මට කියන්නේ මොංගලයා කියලා. ඒත් මගේ අම්මා හැමදාම මට කතා කරේ මතේ කුට්ටි කියලා. ඒත් කවුරුත් මාව තේරුම් ගත්තේ නැහැයි කියලා මෙයා අතේ තිබ්බ මිටිය මේ පොලිස් කාර්යයට දීලා මෙතනින් යන්න යන. ඔන්න ඉතින් ওই විදිහට තව කෙනෙකුගේ සතුටට ඉරිසියා කරපු වෛශ්‍යාවකගේ ජීවිතය මෙතනින් අවසන් වෙලා යනවා. ඒ වගේම අද කතාව හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කතාව ගැන ඔයගොල්ලන්ගේ අදහස් පල්ලෙහැන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම channel එක තාම subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් තවත් මේ වගේ ලස්සන ස්ටෝරි එකකින් හමු යමු අපි inside byscope. ඔයගොල්ලන්ට ජය.